සුබ දවසක් ඉතින් ඔයාලා හැමෝටම channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකක් තමයි මම එකතු වෙලා ඉන්නේ. අද මම ගෙනලා තියෙනවා ඔයාලට නොමිලේම ලබා දෙන ඩොලර් 5ක ප්‍රමාණයක්, ඒ කියන්නේ USDT 5ක ප්‍රමාණයක් නොමිලේම ලබා ගන්න විදියක්. ඉතින් මේක අනිවාර්යයෙන්ම කරලා මේ නොමිලේ ලබා දෙන USDT 5ක මුදල, ඒ කියන්නේ රුපියල් 1000කට ආසන්න මුදලක් ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා නොමිලේම. මම මේ කියලා දෙන පිළිවෙලට මේ සිස්ටම් එකට මේක කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න කියලා මතක් කරන ගමන් ඔයාලගාව PayPal හරි Payoneer හරි ඩොලර්ස් තියෙනවා නම් අපේ පල්ලෙහා description එකේ link එක තියෙනවා Telegram group එක. හරිද? ඒක 2000කට වැඩි පිරිසක් ඉන්නවා මේ හැම වීඩියෝ එකක් ගැනම දින ප්‍රශ්න හැම දෙයක් ගැනම මේ dropshipping ගැන අපි එතනදී කතා කරනවා. ඉතින් ඒව ගැන කතා කරන ගමන් එතනදී ඔයාලට මාව contact කරගන්න පුළුවන්. PayPal Payoneer ඩොලර්ස් තියෙනවා නම් ඒව බැංකුවට ගන්න එපා. රේට් එක අඩුවෙන් එන්නේ. මම ඔයාලට වැඩි රේට් එකක් දීලා විශ්වාසනීය වේ කටයුත්ත කරලා දෙන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම අපේ Telegram group එකට අනිවාර්යයෙන්ම ඔයාලා join වෙන්න. ඉතින් අද වැඩේට අපි යමු. ඉතින් ඔයාලට පල්ලෙහා description එකේ වගේම මුල්ම comment එකේ තියෙනවා මම මේ site එකට එන්න පුළුවන් link එක දාලා. හරිද? ඉතින් මේක ඇත්තටම අලුත් වැඩක්, අපිට නොමිලේම ලබා දෙන වැඩක්. ඉතින් මුලින්ම කියන්න ඕනේ අනිවාර්යයෙන්ම දීලා තියෙන link එකෙන් එන්න ඕනේ. ඔයා net එකට ඇවිල්ලා මේ නම ගහලා ආවට ඔයාලට මේ ඩොලර් 5 ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මම එහෙම ගන්න පුළුවන් ඒවා ඔයාලට කෙලින්ම කියනවා net එකට ගිහිල්ලා ඔයාලා ගහලා ගන්න කියලා. නැත්තම් මට referral උමනාවකට නෙවෙයි. හරිද? කොහොම වුණත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ link එකෙන්ම එන්න ඕනේ මේ bonus එක ඔයාලට ලබා ගන්න නම්. හරිද? මේ site එකෙන් දෙන. ඒක මේ site එකේ rule එකක්. හරි. ඉතින් ඔයාලා මේ link එකෙන් ආවට පස්සේ මේ වගේ window එකකට තමයි ඔයාලා එන්නේ. ආවට පස්සේ ඔයාලට මුලින්ම කරගන්න තියෙන්නේ මෙතන ඔයාලට මේ copy this referral code කියලා එකක් තියෙනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට copy කියන එක ඔබලා copy කරගන්න ඕනේ. එතකොට මෙතන copy it කියලා වැටෙනවා. හරිද? ඊට පස්සේ පල්ලෙහා තියෙනවා Apple phone එකක් use කරනවා නම් App Store එකෙන් වගේම ඔයා Android phone එකක් use කරනවා නම් Google Play එකෙන් ඔයාට මේ app එක මේකේ download කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේක ඇත්තටම legit 100%ක් විශ්වාසදායී site එකක්. මොකද මේගොල්ලෝගේ app එකක් පාවා Play Store එකේ තියෙනවා. හරි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයා App Store එකක් නම් ඒකෙන් ගන්න, නැත්නම් Play Store එකෙන් නම් Android නම් Play Store එකෙන් ගන්න. ඉතින් මම දැන් මේ වෙලාවේ මේක මගේ Android phone එකක් තියෙන්නේ. මම ඔයගොල්ලන්ට Play Store එකට ගිහිල්ලා පෙන්නන්නම් මොකක්ද app එක කියලා. හරි. ඉතින් අපි දැන් ඇවිල්ලා තියෙනවා Play Store එකට. ඉතින් මෙන්න මේක තමයි app එක. ඔයගොල්ලෝ search bar එකේ නම හරියටම type කරගෙන මේ app එක download කරගන්න අවශ්‍යයි. හරිද? මේක download කරගත්තට පස්සේ තමයි අපිට ඊටු වැඩ ටික කරගන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේක ඔයගොල්ලෝ download කරගන්න. අර අතන තියෙන copy එක referral code එක copy කරගෙන ඊට පස්සේ මේක download කරගන්න. හරි. ඊට පස්සේ අපි දැන් download කරගත්තට පස්සේ අපි ගිහිල්ලා බලමු app එකට කොහොමද මේක කරගන්න කියලා. හරි. දැන් අපි ඇවිල්ලා තියෙනවා මේ app එකට. ඉතින් login to your account කියලා තියෙනවා. ඉතින් මේ app එකට ආවට පස්සේ ඔයාලට register කියන button එක උඩ register කියන එක උඩ පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඉතින් මේකෙදි මුලින්ම ඔයාලා අර අතනදී copy කරගත්ත අර link එකෙන් ඇවිල්ලා copy කරගත්ත referral code එක මෙතනදී මේ විදිහට ලබා දෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයාගේ නම මෙතනදී ලබා දෙන්න. මම දැන් මේ විදිහට නිකන් ලබා දෙන්නම්. හරිද? ඊට පස්සේ ඔයාගේ email එක ලබා දෙන්න ඕනේ. දැන් මම මෙතන මම හැම එකකටම example use කරන ඔයගොල්ලන්ට පෙන්නන්නේ email එක මෙතන ලබා දෙනවා. ඉතින් ලබා දීලා මම මෙතන password එකත් ලබා දෙනවා. හරි. ඔයගොල්ලෝ මේ විදිහට password එකත් ලබා දෙන්න. ඔයාගේ email එකත් ලබා දීලා වැඩ කරන email එකක් ලබා දෙන්න. ඊට පස්සේ මේ විදිහට මම ඔයාලට දැන් මේක පෙන්නලම කියලා දුන්නේ. මොකද මේක මම ආවරණය කරන්නේ නැතුව වහන්න නැතුව ඔයාලට හරියට මේ වැඩේ කරගන්න පුළුවන් හින්දා. හරි. මේ විදිහට දුන්නට පස්සේ ඔයා මෙතන මේ ටික් එක දාගෙන මේගොල්ලෝගේ term and condition එකට agree කියලා මෙතනට register කියන button එක ඔබන්න. හරිද? register කියන button එක එබුවට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් මෙයාලා ගන්නවා මේක register වෙන්න. හරි. ඉතින් register කියන එක එබුවට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් එනවා. ඔයාලට ඔයාගේ email එක verify your email කියලා. ඉතින් මේක මේ විදිහට ආවට පස්සේ ඔයා කරන්න ඕනේ check my inbox කියන එක touch කරන්න ඕනේ. හරිද? ඉතින් check my inbox කියන එක touch කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ email එකට එන්න පුළුවන් හැකියාව තියෙනවා Gmail එකට. ඉතින් ආවට පස්සේ සමහර විට ඔයාලට මෙතනට මුලින්ම උඩට පෙන්වන්න නැති වේවි. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ උඩ වම් අත පැත්තේ උඩ තියෙනවා ඉරිකෑන් තුනක්. ඒක ඔබලා ඔයා මෙතන පල්ලෙහා තියෙන මේ all mail කියලා. හරිද? මෙන්න මේක. හරිද? මෙන්න මේක ඔබන්න. ඉතින් මේකේ බෝඩ පස්සේ ඔයාට all mail කියන එකේ බෝඩ පස්සේ මෙන්න මේ විදියට එනවා. ඉතින් ඊට පස්සේ පොඩ්ඩක් refresh කරලා බලන්න ඔයාලට අවිලා තියෙනවා Legion network කියලා. ඉතින් verification එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක press කරලා ඔයා මෙන්න මේකට ඇවිල්ලා තියෙනවා verify email now කියලා. මෙන්න මේ site එකෙන් ආපු email එක ඔයා මෙන්න මේ විදිහට verify email now කියන එක press කරගන්න ඕනේ. හරි.
හරි ඉතින් ඊට පස්සේ ඔයාලට වැටෙනවා congratulations your account has been verified කියලා. හරි ඉතින් දැන් ඔයාගේ account එක verified වෙලා තින්නේ. අපි මේක app එකක් download කරගත්තා. දැන් අපි යමු app එකට ගිහිල්ලා අපේ email password දීලා අපි මේකට නැවත log වෙමු. හරිද? ඉතින් ගොඩක් කට්ටියට නැවත log වෙන්නත් වෙනවා. සමහර කට්ටියට ඔටෝම මේ site එකට ආයෙම app එකට ගියාට පස්සේ login වෙන්නත් ඉඩ තියෙනවා. අපි බලමු කොහොමද කියලා මේක වෙන්නේ. හරි ඉතින් දැන් මම ඇවිල්ලා තිනවා නැවතත් අපේ app එකට ඇවිල්ලා ඔයාලට ඉස්සෙල්ලා ආපු window එක තියෙනවා. මෙතන මේ continue කියන එක ඔයාලා press කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේක ආයෙමත් කරගෙනවා. අපි බලමු ඊළඟට එන window එක මොකක් වේවිද කියලා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට වැටලා තියෙනවා account verified කියලා. ඉතින් මෙතනදී ඔයාලට කරන්න ඕනේ මේ let's go කියන එක press කරගන්න ඕනේ. හරිද? ඉතින් ඔන්න අපිට email password දෙන්න ඕනේ නැහැ. අතන continue දීලා ආපු හින්දා ඉතින් අපේ wallet එකට create වෙලා හරි විදියට අපි ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදියට තමයි අපේ wallet එක create වෙලා තියෙන්නේ. ඉතින් හරිම සරලයි. ඔයාලා මේ step ටික හරියටම කරගත්තා නම් ඔයාලට මේක register වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ මම මේ කියලා තියෙන thumbnail එකේ කියලා දෙන විදියට රුපියල් 1000ක මුදලක් සහ නැත්නම් ඩොලර් 5ක USDT 5ක මුදලක් කොහොමද ඔයා ලබා ගන්න කියලා. ඉතින් මේකට ආවට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ ප්‍රොෆයිල් කියන යටම තියෙන අයිකන් එක උඩට එන්න. ආවට පස්සේ මෙන්න මේ විදිය වින්ඩෝ එකක් ඔයාලට පෙන්නනවා. මෙතනදී ඔයා මෙන්න මේ එන්න ඕනේ claim rewards කියන එකට. හරිද? හරි ඉතින් claim rewards කියලා එකට ආවට පස්සේ ඔයාලට පේනවා Legion කියන site එකෙන් මෙන්න මේගොල්ලෝන්ගේ coin එකක් release කරලා තියෙනවා. ඉතින් මේ coin එකේ වටිනාකම ඒ කියන්නේ අපිට දැනට coin මේගොල්ලෝ 34ක ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් මේ එක coin එකක වටිනාකම සහ මෙතන මේ coin 34ම වටිනාකම විදිහට අපිට ඩොලර් 5.1ක ප්‍රමාණයක් ඉතින් ඩොලර් ලැබිලා තියෙනවා. ඉතින් ඩොලර් 5.1 කියන්නේ රුපියල් 1000කටත් වැඩි ප්‍රමාණයක් ඔයාලට ලැබිලා තියෙනවා. ඉතින් මේක claim කරගන්න ඕනේ. මෙන්න මේ claim කියන එක ඔබලා ඊට පස්සේ මේ මුදල ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි මේ විදිහට claim කියන එකෙන් පොඩ පස්සේ ඔයාලට වෙනවා alert එකක් කියලා දිනවා you can claim your rewards after කියන්නේ මාර්තු 2022 මාර්තු 1 වෙනිදා තමයි ඔයාලට මේ සල්ලි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන okay දීලා ඔයා තියාගන්න. ඊට පස්සේ මේ ටික දැන් මෙතන claim කරලා තමයි ඔයා තින්නේ. claim එක okay කරලා තියාගන්න. ඉතින් මෙතන තියෙන විදිහට මාර්තු 1 වෙනිදා අපිට මේ සල්ලි ටික ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ සල්ලි ටික වැඩි කරගන්න ක්‍රම ටිකක් මම කියන්නම්. ඉතින් ඩොලර් 5කට වැඩි ඔයාලට 5කට වැඩි ගාණකුත් එකතු කරලා තියාගන්න පුළුවන් හැකියාව තියෙනවා. මුලින්ම දැන් බෝනස් රිවෝඩ් එක හැටියට මේ සයිට් එක රෙජිස්ටර් වෙනකොට මෙයාලා මේ ඩොලර් 5ක රුපියල් 1000ක මුදල් අපිට ලබා දෙනවා. ඉතින් මීට අමතරව ඔයාලට පුළුවන් මේකේ රෙෆරල් කරන්න. හරිද? මේ රෙෆරල් කියන එකට ආවට පස්සේ ඔයාලට රෙෆරල් කියන එකේ බොඩ පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදිහට ඔයාගේ රෙෆරල් කෝඩ් එක. මේ සයිට් එක රෙෆරල් එකක් සමග තමයි දුවන්නේ. මොකද මේක මිනිස්සු අතරට ගෙනියන්න ඕනේ හින්දා. ඒ නිසා මේ ඔයාලට මම කිව්වා මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන සහ පළමු කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකකින් ඇවිල්ලා මේක රෙජිස්ටර් වෙන්න කියලා. හරිද? එහෙම වුණොත් තමයි ඔයාලට ඩොලර් 5ක මුදල් ලැබෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේක කොපි කරලා මේ ලින්ක් එක කොපි කරගන්න. හරිද? මෙතන ඩබල් ක්ලික් කරලා ඔයාලට කොපි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට පස්සේ මේක ඔයාගේ යාළුවන් අතර ෂෙයා කරලා ඒගොල්ලොන් ඒ හරහා රෙජිස්ටර් වුණොත් ඔයාටත් පුළුවන් හැකියාව තියෙනවා. එක රෙෆරල් කෙනෙක්ට මේගොල්ලෝ ඩොලර් 5ක මුදලක් ලබා දෙනවා මට මතක විදියට. ඉතින් ඔයාලට පුළුවන් මේ සල්ලි එකතු කරලා තියාගන්න. අනිවාර්යයෙන්ම මාර්තු 1 වෙනිදා ඔයාලට මේ සල්ලි ගන්න පුළුවන්. මොකද මේක 100% legit සහ විශ්වාසදායී සයිට් එකක්. ඉතින් මෙතන මේ රූල් කියන දේ ඔයාලට ක්ලික් කරොත් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙතන මේගොල්ලෝ විස්තර ටිකක් දීලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මේකේ බෝනස් ඒ කියන්නේ මුලින්ම රෙජිස්ටර් වෙන බෝනස් එක සහ මේ ගේම් මේකේ රෙෆරල් කරලා හොයාගන්න මුදලට අමතරව ඔයාලට මේකේ ගේම් ගහනත් මුදල් හොයන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒක මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට බෑක් වුණාට පස්සේ මෙතන පල්ලෙහා මේ බාර් වල තියෙනවා home wallet rewards Arcadia මම හිතනවා මම ඒ වචනේ කිව්වා හරි කියලා. ඉතින් ඒ වගේම ප්‍රොෆයිල් කියන. ඉතින් මෙන්න මේ ගේම් ලකුණ තියෙන එකට ආවට පස්සේ මෙතන ගේම් තියෙනවා. ඉතින් මෙතන මිනි ගේම්ස් තමයි තියෙන normal මිනි ගේම්ස් ටිකක් තියෙන. ඉතින් මෙන්න මේ මිනි ගේම්ස් ප්ලේ කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ යාළගේ මේ coin එක දිනා ගන්න මේ හැකියාව තියෙනවා. daily challenge තියෙනවා. upcoming ඉස්සරහට එන්න තියෙන ඒවා තියෙනවා. ඉතින් ඔයාලට play to earn කියන tab එකේ තියෙන මේ ගේම්ස් ප්ලේ කරලා මේ යාළගේ coin එක තවත් එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. එකතු කරගෙන මේ දවසට මාර්තු හරියටම 1 වෙනිදාට ඔයාලට මේ මුදල ලබා ගන්න පුළුවන් ඔයාගේ Binance account එකට. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා මේක කරලා තියාගන්න ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම ඉස්සරහට මේක withdrawal video එකකුත් අරගෙන එන්නම් ඔයාලට. ඉතින් අනිවාර්යෙන්ම නම් මේ වැඩේ කරලා අනිවාර්යෙන්ම තියාගන්න කියලා මතක් කරනවා. ඔයාලගේ Payoneer PayPal dollars තියෙනවා නම් අනිවාර්යෙන්ම මාව contact කරගන්න. අපේ පල්ලෙහා Telegram group එකට අනිවාර්යෙන් join වෙන වීඩියෝ තවත් යාළුවන්ට share කරන්න. වීඩියෝ එකට like කරන්න. ඔයාලගේ අදහස මොනවා හරි ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම comment කරගෙන යන්න. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන්ම මේක කරලා තියාගන්න කියලා ආයෙත් නැවතත් මතක් කරන ගමන් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලට සුබ දවසක් හැමෝටම ජයෙන් ජය.